ජයග්‍රහය අපේක්ෂක බඩ පත්වය අන්ුමාන් දිසානයක මහත වර්තමාන ජනාධප දුරටතුමන් පත්වන චතුරග පිසි මත්ය පුතුවලගේ ප්‍රතිඵලය පිළිබඳ පුතුම දස්කන්න පුුව. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ මැතිවරණය තමයි පුරවැසය පුරවැසියන්ග වැළඳගත්ත මැතිවර එකෙන් අපි වෙනදට සාමාන්‍යයෙන් දේශපාලක්ඥයට තමයි ජයගෝෂා නාග්‍යන්න. නමුත් අද තත්ත්වය වෙනස්සටා තියෙනවා මේ අරගලය තිබ්බ වගේම පුරවැසි ජයග්‍රහණයක් ලබාගෙන තින තින් ඒ සඳහා දේශපාල නායකත්ව අපිට ලබාදීමට හැකීම් පිළිබඳ පක්ෂයක් විදිට සතුටු වෙනවා. විශේෂම ජනතාවගේ විරෝධයක් තිබ්බා. කාලයක් තිස තිබ්බ එකක් ඒක පුරායෑමන් නැත්තන්ක එලියට ඒමක් සිද්ධ වුණේ අරගලය හරහා. තුර අපි හැමෝම දන්න දෙයක් තම අපි කාලයක් තිස්ස කතා කර මේ රට යන වැරදි ආර්ථික දිශානතියක් තියෙනවා කවදහරි මේක බිඳ වැටිනවා කියන. ඊට පස්සේ ඒකට සමපාතව නැත්තං ඒක පෝෂණය කරමින් යන දූෂිත දේශපාලන තන්ත්‍රයක් ඒ පැලැන්තියක් මේ රට පාලනය කරනවා සහ අපේ බදුමුදල් නාස්ති කරනවා කියන එකත් කාලාන්තරයක් තිස්ස අපි දැනං හිටපු එක. තුර මේක ප්‍රතිඵලයක් විදිහට තමයි අරගලය බිහිවෙන්නේ. ඒ අරගලය බිහිවීමේ පදනම ඒක වෙච්ච දේ ආකාරය සහ ඒක අපේක්ෂාවන් හරියාකාරව තේරුම් ගන්න පුළුවන් වුණේ ජාතික ජන බලවේගයට විතරයි කියන එක තමයි අපේ කියවේ. කියන්නේ විශේෂයෙන්ම පොදුජනෙක්සත් පෙරමුණ ඇතුළු කඳවුර ප්‍රතික්ෂේප වෙනකොටත් අරගලයෙන් ඉල්ලන වෙනස්කම් අලුත් ආර්ථික ක්‍රමයක් වංචා දූෂණයෙන් තොර දේශපාලනයක් නව පුනරුදයක් ඒ කියන්නේ අලුත්තෙන් රට පටන් ගන්න ඕන සිස්ටම් චේන්ජ එකක් කියන එක ඒ ජනතාව ඉල්ලපුේ විසඳ බුදුන ජාතික ජන බලවේගය. ඒ නිසා අපිට කියන්න බැහැ මේක මේ කාත්තෙක් හරි තරහකට දීපු චන්දයක් කියලා. මොකද මේක ඉතාමත් හොඳ අවබෝධයෙන් සහ මිනිසු තේරුම් අරගෙන ප්‍රතිපත්ති කියවලා සංවිධානය කරලා සිද්ධ වෙච්ච දෙයක්. ඒ නිසා ඒ ජාතික ජන බලවේගයේ සංවිධාන ශක්තිය අපි ඇතිවෙච්ච විභවය අපි භාවිතා කරපු ආකාරය අපේ චන්ද කැම්පේන්නේ කවුරුදු දෙකහමාරක්. එකම ජවයෙන් අපි ඒ දුවන්න පුළුවන් වෙච්ච සහ නායකත්වය කියන හැම කාරණයක්ම මේ ජයග්‍රහණයට බලපාල තියෙන. ඉති මේක ඓතිහාසික ජයග්‍රහණයක්. මේක ගැන ගොඩක් පොත්පත් ලියවෙයි රිසර්ච් සිද්ධ වෙයි කොහොමද මේ වගේ පරිවර්තනයක් සිද්ධ වුණේ කෙරෙතින් අර 58.42 කියන කතාවදත් අපිට කියන්න තියෙන අපි පක්ෂයක් විදිර ගොඩාක් සතුට වෙනවා 100 ඉඳලා 42 බවට පත්වීම පිළිව. හැබැයි අපි දන්නවා අපිට චන්ද අඩුවෙන්න බලපාපු හේතුත් අපි දන්න. ඒ නිසා අපි මේක දැනුවත් භාවයෙන් තමයි දැන් ආණ්ඩු කරණය නියලෙන්නේ. කාරණා දෙකක් චාමර අපිට බලපෑව බලාපොරොත්තු වනා 50 පන්න. ප්‍රධානම කාරණය අපිට වනේ අපේ ගත්තොත් උතුරු නැගෙනහිර පළාත්වල අපේ සන්නිවේදන අඩුපාඩු. මේ අපි කල්තියා දැනම් හිටියා. නමුත් අපි කරපු ප්‍රමාණය මදි. විශේෂයෙන්ම දමිල භාෂාවෙන් කතා කර හැකි දේශපාලඥයන් නොහිටීමත් සාම්ප්‍රදායික දේශපාලන පක්ෂ හාපට එකඟතාවයකට එන්න බැරිවීමත් කියන කාරණා ගත්තොත් එහෙම විශේෂයෙන් උතුරු නැගෙනහිර අපිට ඡන්ද අඩු වුණා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයෙන් සහ සමගි ජන බලවේගයෙන් ජාතික ජන බලවේගය කෙරෙහි ගෙන ගිය ඉතා දැඩි සත්‍ය නොවන ප්‍රචාර. ඉතින් අපි හිතනවා ඒවා මේ වෙනකොට ජනතාව තේරුම් අරන් තියෙන්නේ. අපිට එක පැත්තකින් කිව්වා අපි හරි ප්‍රචණ්ඩයි, අපි බලයට පත් වුණාම මිනිස්සුන්ගේ ගෙවල් ගිනි තියෙනවා, ධනවතුන්ගේ වත්කම් පැහැර ගන්නවා, ඒ වගේ ලොකු භීතියක් විශේෂයෙන්ම මධ්‍යම පාන්තිකයන් අතර හදලා තිබ්බා. අද අපිට හම්බෙනවා ඒ බිය නිසා අපිට ඡන්දෙ නොදීපු කට්ටිය අපිට හම්බෙනවා. ඊට පස්සේ කිව්වා ආර්ථිකය කඩන් වැටෙයි, විශේෂයෙන්ම කොටස් වැළඳ පොළ ඊළඟට විදේශ රටවල්වල සහාය නැති වෙයි, IMF එක එන්නේ නැති වෙයි, ඒ වගේ කතන්දර හැදුවා. ඉතින් ඒකෙනුත් අපිට ලොකු බලපෑමක් වුණා. මොකද අපි ආරම්භක ව්‍යාපාරයක් විදිහට ඒ වගේ දෙයක් අපිට කවුන්ට කරන්න බැහැ මේ මැතිවරණයකදී. මොකද අපි කරලම නැහැ නිති ජනතාවට තේරෙන්නේත් නැහැ. ඉතින් ඒකත් දැන් අද බොරුවක් වෙලා ජනතාවට පේන්න තියෙනවා. ආර්ථික වශයෙන් ඉතාමත් අඛණ්ඩ වර්ධනයක් අර තිබ්බ තැන ඉඳලා එතනින් ඉස්සරහට තමයි අපි යන්නේ. ඊළඟට ඉතාමත් අවාසනාවන්ත ලෙස විශේෂයෙන්ම සමගි ජන බලවේගයේ අන්තිම සති දෙකේ අපි ජනතාව හරණය කරපු අරගලේ වෙලාවේ නැති කරපු ජාතිවාදය, ආගම්වාදය, විශේෂම ආගම්වාදය එළියට අරගෙන අපි හීනකින්වත් හිතක තියෙන නැති ප්‍රතිපත්ති කියලා හිතාගන්න කාරණා පොත්පත් ගහලා, ඒ කියන්නේ මේවා ගහලා විශේෂයෙන්ම ස්වාමීන් වහන්සේලා දෙන්නේ සමස්ත කැම්පේන් එකම අතට ගත්ත තත්ත්වයක් යටතේ අපිට ගොඩක් ඡන්ද අපිට ලැබෙන්න තිබ ඡන්ද නැති වුණා. ඉතින් අපි හිතනවා ඒ ජනතාව මේ පහුගිය දවස් 8-9 අපේ ක්‍රියාවලිය ඇතුලේ
ඒ අපේට තිබ්බ දුර්මත ටිකත් මේ වෙලා යයි කෙරතින් ජනතාව ගත්ත ඒ විශ්වාසය ජනතාවේ තැබූ විශ්වාසය අපි මේ මොහොතේ ඉදිරියට ඉතාමත් හොඳින් කරගෙන යනවා කියන එක තමයි මට කියන්නේ. ඉතින් ජනතාව පිල්ලු ආර්ථිකයේ ප්‍රගතියක් එක්කම දේශපාලන සංස්කෘතියේ වෙනසක්. කොහොමද අපි වියදම් අවම කරගන්නේ, අනවශ්‍ය වියදම් නැති කරගන්නේ, දේශපාලනය මිනිසුන්ට විනෝදභාවයෙන් කියන්නේ කොහොමද, අපි කොහොමද මේ ජනතාවගේ බදු මුදල් වඩාත් කාර්යක්ෂම ඵලදායි තැන්වලට ආයෝජනය කරමින් මේ දෙකම කරන්න එකපාරට. ඉතින් මම හිතන්නේ අපිට තියෙන දැන් බරපතල වගකීම තමයි මේ දෙකම සමාන්තරව කරන එක ජනතාවට පෙන්වන්න. එතකොට ජනතාවට තේරුම් ගන්න තියෙනවා මහමැතිවරණය එනකොට මේ දැන් යන ක්‍රමයක් එක්ක ජනාධිපතිතුමාට ශක්තිමත් ආණ්ඩුවක් ලබා දුන්නොත් මේ රට අර අපි කියපු යහපාලනය පැත්තට, අපි කියමු ආර්ථික වර්ධනය පැත්තට, අපි කියපු ඒ අලුත් සංස්කෘතියකට, ඒ පුනරුදයෝගයකට ගෙනියන්න පුළුවන් කියන විශ්වාසය ගොඩනැගීම තමයි අපේ අභියෝගය. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පැත්තට ගියොත් දැන් මේ ආරම්භක සතිය ඇතුළතදී අපි දැක්කා ජාතික ජනබල වේගය පැත්තෙන් දිවුරුම් දීමෙන් පටන් අරගෙන ඔවුන් මේ ගෙන යන වැඩපිළිවෙල පිළිබඳ යම් ආකාරයක ලොකු කතා බහක් සමාජය ඇතුළේ තියෙනවා. ඔබ හිතන්නේ මේක හොඳ පරිවර්තනයක්ද නැත්නම් මේක සාමාන්‍ය කොයි ආණ්ඩුවවත් උපද? මිනිස්සු අනු කුමාර දිසානායක මහත්තයට ඡන්ද දෙන්න එක හේතුවක් විදිහට මම දැක්කේ එතුමා තුළ තිබුණු සරල බව සහ අව්‍යාජත්වය. සරල විදිහට ඇඳලා සරල ජීවිතයක් ගත කරා. ඒ නිසා මිනිස්සු ඒ ගැන ලොකුට කතා වුණා කැම්පේන් එක ඇතුළේ. එතුමාගේ පෞද්ගලික චොයිස් එක එතුමා ජීවත් වෙන විදිහ. හැබැයි මම කියන්න හදන්නේ මෙන්න මේ සරල බව සහ අව්‍යාජ බව දිගටම දේශපාලන භූමියේ පවත්වාගෙන යා යුතුයි බොරු රඟපෑම් නැතුව. දැන් උදාහරණයක් විදිහට මේ වාහන සෙල්ලමින් වගේ දාපු මේ රඟපෑම මම හිතන ඒ වගේ දේවල් නැවත කරන්න එපා කියන එක තමයි මගේ අවංක ඉල්ලීම. වාහන ටික ගෙනල්ලා දාලා මිනිස්සු මේව තවදුරටත් මිනිස්සු මේව ගන්න විහිළු විදියට වසන්ත සමරසිංහ මහත්තයා ඊට පස්සේ ටිකකට කලින් අවිල වොයිස් කට් දෙනවා. මම කියන්නේ මේව නවත්තන්න. ඊට පස්සේ මෙතනත් නාට්‍ය කරනවා, අනිත් කඳවුරු වලත් නාට්‍ය කරනවා, ඒ නාට්‍යෙට පිටු නාට්‍යයක් දෙනවා. දැන් ඒක නාට්‍යයක් උනේ කොහොමද? දැන් ඒක පළවෙනි කතාව දැන් ඔබතුමා පිළිගන්නවද සාමාන්‍ය සුඛෝපභෝගී වාහන ලංකාවට ගෙන්නන්න පුළුවන් සාමාන්‍ය පහසුකම් තියෙන. එතකොට ඒ එතනින් එහා ගිහිල්ලා අධිසුඛෝපභෝගී වාහන රජයට අරගෙන ජනතා බදු මුදලින් අරගෙන රාජ්‍ය නිලධාරී තන්ත්‍රයෙන් පිට අය භාවිතා කිරීම සුදුසුද නැද්ද? සුදුසු නැහැ. ආ එච්චර සුදුසු නැහැ. මේ රටේ මිනිස්සු මේ 107ක් එතන තිබුණා. ඔව් අනික චතුරංග මම කියන්නේ මේ මිනිස්සුන්ට අමාරු කාලෙක විතරක් නෙමෙයි අමාරු නැති කාලෙකවත්. එහෙම අවශ්‍ය නැහැ. රාජ්‍යයට ආණ්ඩුවේ බජට් එකෙන් එහාට ගිය අතිවිශේෂ සැපක් සුඛ විහරණයක් සිදු කළ යුතු නැහැ. එතන මම 100%ක් ඉන්නවා. අනු කුමාර දිසානායක මහත්තයාට විරුද්ධ කඳවුර ලොකු ප්‍රමාණයක් තියෙනවා කියන තියෙනවනේ. එතකොට දැන් සමගි ජන බල වේගය එක්සත් ජාතික පක්ෂය එකතු වීම පිළිබඳ කතා කරන ඔබතුමන්ලත් ඒකෙම කොටස්කරුව වෙන්න සූදානම්ද? මේමයි අපි කොටස්කරුවෝ වෙන්නේ අපි විශ්වාස කරන දේශපාලන මතවාදයේ දරන ජනතාවගේ අභිලාෂයට. ඒ නිසා මේ වෙලාවේ ඒ වෙනුවෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයා එක්ක වැඩ කරන්න ඕන නම් වැඩ කරනවා, ඒක සජිත් ප්‍රේමදාස මහත්තයා එක්ක වැඩ කරන්න ඕන නම් වැඩ කරනවා, ඒක වෙන දේශපාලන කණ්ඩායම එක්ක වැඩ කරන්න ඕන නම් වැඩ කරනවා. එක්සත් ජාතික පක්ෂය පැත්තෙන් ගත්තොත් මේ වාහන සම්බන්ධ ප්‍රශ්නේ මම හිතන්නේ ආශුමාර්සිංහ මහත්මයාත් එහි තනතුරක් දරුව කෙනෙක් ජනාධිපති කාර්යාලයේ. ඔබතුමාට මේ ගැන පැහැදිලි අදහසක් ඇති මොකද කියන්නේ අතර මේ කතාව ගැන? අතර මේ ගැන මේ මාධ්‍ය නිවේදනයක් මම දැක්කා. ඉතින් මේක එකතැනක තියෙනවා මෙම වාහන ජනාධිපති ලේකම් කාර්යාලයේ නිත්‍ය කාර්ය මණ්ඩලයට ලබා දී තිබූ රත වාහන නොවන අතර හිටපු ජනාධිපතිගෙන් සිය දුර කාලය තුළදී ආණ්ඩුක ව්‍යවස්ථාවේ 41 වගන්ති යටතේ පත් කරන ලද සිය පෞද්ගලික කාර්ය මණ්ඩලයට ලබා දී වූ රත වාහනයි. ඒතොර මේකේ 41 එක තියෙන්නේ ජනාධිපතිගේ බලතර කාර්යය හා කාර්යය ක්‍රියාත්මක කිරීමලා ඉටු කිරීමලා තමාට සහය දීම පිණිස තම මතය අනුව අවශ්‍ය වන ලේකම්වරයන් පත් කිරීම අමාත්‍යවරණයේ අදහස් විමසා වෙනත් නිලධාරීන් කාර්යමණ්ඩලයේ පත් කිරීම ලෝන් සේවා නියම කොන්දේසි නිශ්චය කිරීමට ජනාධිපතිවරයාට බලය ඇත්තේ කියලා. ඒ අර්ථයේ තනතුරු ජනාධිපතිවරයාට හදන්න පුළුවන්. නීතියෙන් බාධාවක් නැහැ ඕනතරම් පත් කරන්න පුළුවන් කියන එක නේ. මම ඕනතරම් කියන්නේ නැහැ චතුරංග. අවශ්‍ය ප්‍රමාණය දෙන්න ඕනවා. මේ නිවේදනයේ තියෙන්නේ ඒකේ තියෙනවා තව සීනියර් ඇසිස්ටන්ට් සෙක්‍රටරිස්ලා 4-5ක් ඉන්නවා. ඒ අතර මගේ නමත් තියෙනවා 17 වෙනියට. මම වාහනයක් පාවිච්චි කරවු. මගේ තනතුරට අදාළව මම වාහනයක් පාවිච්චි කරා. ඒතකොට මේවා ජනාධිපති කාර්යාලයේ තිබුණ වාහන ඒ තනතුරු සඳහා අවශ්‍ය වැඩ කටයුතු වලදී පාවිච්චි කරා. ඒ වගේම ඔබතුමාලා හිතනවා නම් මේක වැඩි කියලා
අපි සියල් දෙනාටම දඬුවම් කරන්න. මචර්තුමනි මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට දීලා තියෙන්නේ මේ වාහන. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ටත් ඇමතිවරුන්ටත් දීලා තියෙන්නේ. ඇමතිවරුන්ට වාහන හිමි. නෑ නෑ මං කියන්නේ ඇයි ජනාධිපති කාර්යාලය වාහන. ජනාධිපති කාර්යාලයෙන් වාහන ලබා දීම අතීතයේ ඉඳන්ම ජනාධිපති කාර්යාලයේ හිටපු ජනාධිපතිවරයාගේ කාලේ ඉඳන් හැමදාම සංස්කෘතියක් විදිහට වැරදි දෙයක් වෙලා තියෙනවා. සංස්කෘතියක්ද මම දන්නේ නැහැ ඒක. නෑ ඔබතුමාගේ ඇඩ්වයිසරි රෝල් එකට ලැබිච්ච එක ගැන අර්බුදයක් නැහැ. නමුත් දැන් මෙතන තියෙනවා රෝසි සේනනායක මහත්මියට දීලා තියෙන මොකක්ද දෙයක්. එතුමියත් උපදේශකනේ. උතර තියෙනවා අර මේජර් සුදර්ශන දෙනිපිටිය. ඊට පස්සේ සීතාරම්භ පොළ. මේ හැමෝටම දීලා තියෙනවා. මේ හැමෝටම මේ කාරණේ දේශසහගතව බලන්න එපා. තිබුණ වාහන හොමාරු කරගෙන තමයි. එතකොට හිතන්න ජනාධිපති කාර්යාලයේ වෙච්චර වාහන ගොඩක් තිබුණානේ. ඒ තිබුණ වාහන ටික තමයි මේ පාවිච්චි කර යමා. දැන් මේ සංස්කෘතිය අපි ඉවර කරමුකෝ. එතකොට හරි. බොහොම හොඳයි. අපි පූර්ණ සහය දෙනවා. පුළුවන් නම් මේ රටේ නිෂ්පාදනය කරන වාහන ඉලෙක්ට්‍රික් වාහන තියෙනවා. ඒවට යමු අපි. මයික්‍රෝ එක තියෙනවා. රිචඩ් පීරිස් එකේ හදනවා. ගොඩක් වාහන ලංකාවේ. මේ වාහන වලට ගිහිල්ලා අපිට පුළුවන් ඔන්න ආදර්ශය දෙන්න. මට දාලා දෙන චෝදනාව නම් බැහැර කරනවා. දැන් ගෑස් සිලින්ඩරේ මේ ඉදිරියට යනවාද නැත්නම් රනිල් වික්‍රමසිංහ මහත්තයා තව දුරටත් පක්ෂ නායකත්වයේ ඉන්නවද? මේ දවස්වල අපි සාකච්ඡා වැඩ ගොඩක් ඉන්නවා. ඉතින් මම කියපු කාරණයක් තමයි අපි සමගි ජන බලවේගයත් එක්ක එකතු වෙලා යන්න ඕන කියන තැන දිගින් දිගටම අපි සාකච්ඡා කරනවා. ඒ සාකච්ඡා තාම අවසන් නැහැ. අපි බලාපොරොත්තු වෙනවා විපක්ෂයේ ප්‍රධාන කණ්ඩායම් දෙක හැටියට අපි අතීතයේ කරපු වැරද්ද නිවැරදි කරගත යුතුයි කියලා. මම ඉදත් හිටියා දත් හිටියා මුදිවරමන් මන්ත්‍රීතුමා දන්නවා අපි කෘත්‍ය අධිකාරී මණ්ඩලයේදී කොච්චර ෆයිට් කරාද මේක කැඩෙන්නේ නැතුව තියාගන්න කියලා. ඒ දත් ඒ කැඩෙන්නේ නැතුව තියාගත්තා. අදත් අපි ඉන්නේ මේක දැන් හොඳම ස්වර්ණමය අවස්ථාව මුළු රටම එකතු කරලා තියෙනවා. මේ කණ්ඩායම් දෙක එකතු වෙන්න කියලා බිම ලොකු ඉල්ලීමක් තියෙනවා. මේ දෙන්නම UNP රනිල් ක්‍රොසිං මැතිතුමත් සජිත් ප්‍රේමදාස මහත්මයාත් එක්සත් ජාතික පක්ෂයේ නායකයෝ. ඉතින් මේ දෙදෙනාටම නැවත එකතු වෙන්න පුළුවන්. මම මේ දෙදෙනාගෙන් ආයාචනය කරනවා දෙදෙනාම අඩියක් පස්සට අරගෙන මේක සාකච්ඡා කරන්න මේක ඉක්මනට විසඳ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ වැල් පාලමේ ඉදිරියට යන්න වෙනවා. සමුගි ජන බලවේගෙත් ඒ බලාපොරොත්තු මේ තින්නේ එකතු වෙලා මේක කොමාරේ දෙගොල්ලෝ එකතු වෙලා යන්න ඕනේ කියන තැන. ඇත්තටම දැන් අපි මේ අශු මාලසෙන් හිටපු මන්ත්‍රීතුමා මේ කිව්වා වගේම සමුගි ජන බලවේගයේ මේ සාකච්ඡාවලදී යම් යම් යෝජනාවල් එක්සත් ජාතික පක්ෂයේ ඒ සාකච්ඡාව පැමිණි උදවියට ඉදිරිපත් කරලා තිබුණා. නමුත් මම හිතන්නේ තවම ඒ පිළිබඳව යහපත් ප්‍රතිචාර ලැබිලා නැහැයි කියන එක තමයි මගේ දැනගැනීම තියෙන්නේ. ඉතින් මම හිතනවා එක්සත් ජාතික පක්ෂයේ තුල යම් කණ්ඩායමක් තවම බලය අල්ලගෙන ඉන්නවා සාධනීය මේ එකතු වීමකට එරෙහිව කියලා තමයි මට පේන්නේ. ආශුලා වගේ අය මේක වෙන්න ඕනේ කියලා හිතියට යම් කණ්ඩායමක් ඉන්නවා ඊට ප්‍රතිවිරුද්ධ අදහස් දරන උදවිය. මොකද ඒගොල්ලන්ගේ අදහස් උඩ ගිහිලා තමයි එක්සත් ජාතික පක්ෂය ඇත්තටම ওই ඉරණමට තල්ලු වුණේ. ඉතින් මම ඉල්ලන්නේ තෝ එක්සත් ජාතික පක්ෂය තුල ඉන්න විශේෂයෙන්ම මේ පක්ෂය තුල විශාල ප්‍රතිසංස්කරණයක් වෙන්න ඕනේ කියන උදවිය මීට වඩා වගකීමක් හා මීට වඩා ක්‍රියාශීලීව වැඩ කරන්න ඕනේ කියලා. මොකද අපිත් එක්සත් ජාතික පක්ෂය ඉඳලා සමගි ජන බලවේගය හදන්නත් අපිට මූලිකව කාරණා වුණේ දිගින් දිගටම මේ පක්ෂය තුල ඒ බලාපොරොත්තු වෙච්ච ප්‍රතිසංස්කරණ නොවීම. ඉතින් මම ඉල්ලා සිටින අශෝක් මාරසිංහ මන්ත්‍රීතුමාගෙන් දිගින් දිගටම ප්‍රතිසංස්කරණ වෙනුවෙන් ඔබතුමාලා පෞගිය කාලෙත් පෙනී හිටියා. ඉතා ඉක්මනින් මේ ප්‍රතිසංස්කරණ ටික මේ කරන්න කියලා. එතකොට මේ මේ ගැන පොසිටිව් එහෙම නැත්නම් සාධනීය විදියට යන්න පුළුවන් වෙයි. මට ප්‍රශ්නයක් අහන්නකෝ. දැන් ඔය වරුණ රාජපක්ෂ වගේ එක්සත් ජාතික පක්ෂයේ හිටපු දේශපාලඥ ඉතාමත් දැඩිව සජිත් ප්‍රේමදාස මහත්මයා විවේචනය කරා මේ පහුගිය මාසෙවරණේදී. ඔව්. ඒතරද ඒ කට්ටිය මේ පැත්තට එනකොට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? නෑ මෙහෙමයි. දැන් වරුණ රාජපක්ෂ එක්සත් ජාතික පක්ෂයත් එක්ක දීර්ඝ කාලන වැඩ කරලා දැන් එතුමාලා මහේසේනානායක මහත්මයා. ඔව් මහේසේනානායක. අපි මෙතනම විවාද කර අතට. ඔව් මං හිතනවා මෙහෙමයි. දැන් ඒගොල්ලන්ට මේ මැතිවරණ ප්‍රතිපලත් එක්ක තේරුම් අරන් ඇති තමන්ගේ දේශපාලන ගමන හා දේශපාලන ඉදිරි මඟ ක්‍රියාත්මක වෙන්න ඕනේ නම් සමගි ජන බලවේගයත් එක්ක යාවි. ඒක හරි. නමුත් ඔබතුමාලාගේ පැත්තෙන් ඉතින් අපි මෙහෙමයි. ඉතින් එතුමාලා ඒ එක්සත් ජාතික පක්ෂය තුල මේ ජනාධිපති මැතිවරණය තුල ඉඳීම තුල තමන්ගේ අපේක්ෂකයාව ජයග්‍රහණය කරවීම සඳහා වූ දේශපාලනිකව යම් යම් කරුණු කාරණා
ප්‍රේම දස මෙත්තුමාට එල්ල කලා එක්ක බොරු වෙන්න ඕන කියපු ඒක ඉතින් එබුතු එකතුමාලා ඇවිල්ලා කියන්න ඕන යුතුමාලා කියපු ඒ චෝදනාවල්ලා මේවා ගැන ඔවුන්ට තේරෙනවා ඇති පක්ෂය තුළ ඔවුන් බලාපොරොත්තු වෙන දේවල් වෙන්නේ නැත්තං ඊළඟ දේශපාලන තීන්දු ඔවුන්ට ගන්න වෙනවා කොහෙටද ගිහිල්ලා දේශපාලනය කරන්න කියන ඉතින් මම හිතනවා හරි ප්‍රොන්දි ගන්න නැති වෙයි හරි ප්‍රොන්දි මහොත් ගන්න හරෙන් ෆෙනෑන්ඩෝ එන්නේ නැහැ මේ දෙක එකතුනත් එන නෑ වැඩි වෙන ඔතවල මේමයි අය එකක් කියලා ගෙන අන්නුනේ කන්ඩිෂන් නෑ කන්ඩිෂන් දාන්න එපා පක්ෂ දෙක එකතු වෙන්න කන්ඩිෂන් දාන්නේ නැහැ මට එම කාටත් කන්ඩිෂන් දාන්න බෑ ඇත්තරම මේ අපි ඔය කියන තරම් ලොකු මේ කරන්න බැරි පොරොන්දු දීලා නැහැ අපේ අපි හොඳටම බජට් එක දිහා අධ්‍යයනය කරලා මෙතුමාලාගේ ඉලක්කම් අධ්‍යයනය කරලා අපි රුපියල් බිලියන 190ක තමයි සමස්ත අපේ පැකේජ් එක. ඒකේ බදු අඩු කරන එක තියෙනවා යම් කිසි ආධාර ප්‍රමාණයක් වැඩි කරන එක තියෙනවා. ඒක දැන් මේ දෙකම කරන්න වෙන්නේ අපිට ආණ්ඩුවක් පිහිටුවම්. අපි ජනතාවට පැහැදිලිව කියන්න ඕනේ මේ විධායක බලය අපිට හම්බුණාට අපිට මේ ව්‍යුහාත්මක වෙනස්කම් කරලා ඒ සහන ජනතාවට දෙන්න අපිට ආණ්ඩුව හැදෙන්න ඕනේ විශේෂයෙන්ම බදු සම්බන්ධ පනත් ඔක්කොම තියෙන්නේ පාර්ලිමේන්තුවට තමයි මුදල් බලය තියෙන්නේ. ඒ නිසා මුදල් බලය භාවිතා කරන්න පුළුවන් ගොඩක් දේවල් අපිට මේ වෙලාවේ කරන්න බෑ. එතකොට හැබැයි අර කිව්වා වගේ දේශපාලන සංස්කෘතියේ වෙනස්කම් පරිශන පටන් ගන්න එක අධිකරණයෙන් විසිවෙච්ච නඩු. දැන් එකක් ඔන්න දැන් ඔක්තෝබර් 10 ආපහු එනවා. ඉතින් ඒ වගේ දැන් ජනාධිපතිතුමා නායකත්වය aran තියෙනවා. අගමැතිතුමියට තමයි අධිකරණ අමාත්‍යාංශය තියෙන්නේ. නමුත් ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් විශේෂ විමර්ශන කමිටුව දැන් ලබන සතියේ ඉඳලා හම් වෙනවා. එතකොට ඒ පැත්තෙන් ඒක වෙද්දි ජනතාවට දෙන්න පුළුවන් ඒ මේ දේශපාලන සංස්කෘතිය සහ දැනෙන දේවල් දැන් අපි උදාහරණයක් විතර ගත්තොත් වීසා ප්‍රශ්නේ මෙතුමා කිව්වා සංචාරක කර්මාන්තයේ බිඳුවටම වැටෙන්න ඕන මෙන්න තිබ්බේ. ඒ කියන්නේ ඉතාමත් අපහසුතාවයෙන් තමයි සංචාරක කර්ම. නමුත් ඒ අවශ්‍ය ආපු නඩු තීන්දුව ආවට පස්සේ කාර්යක්ෂමව කණ්ඩායම වැඩ කරලා පැය 24ක් ඇතුළත ඒක දෙන. ඒතර සාමස්තයක් ගත්තොත් ඒ වගේ දේවල් සහ මේ කෙටි කාලයේදී ජනතාවට දෙන්න පුළුවන් වෙනස්කම් අපි දෙන්න උත්සාහ කරනවා. ඉතින් මම ජනතාවට කියන්නේ පරිස්සමෙන් බලන්න, අපේ කාරණා අහන්න, අපි ඡන්දෙට කලින් කියපුවා පොඩ්ඩක් ආපහු බලන්න. අපි ඉතාමත් පැහැදිලිව විද්‍යාත්මකව තමයි මේ ප්‍රතිපත්ති ප්‍රකාශය හැදුවේ. ඉතින් අපි ජනතාවටත් කියන්නේ මේක පරිස්සමෙන් මේ තොරතුරු පරිශීලනය කරන්න. ඉතින් අපි හිතුවේ නැහැ කමිෂන් සභාව මේක මේවා කරයි කියලා. මොකද මේ කන්නේට අදාළ ආධාරය දුන්නේ නැත්තම් ඒක අය දීලා වැඩක් නැහැ. ඒක දේශපාලන දෙයක් නෙමෙයි. ඊටසේ දීවර බෝට්ටු ටික මූදට දාගන්න ඕන හින්ද තමයි අපි ඒක යෝජනාව කරේ. ඉතින් අපිට ආයේක ඉල්ලන්න බැහැ. ඉතින් අපි බලමු මොකද්ද ජනතාවට තේරුම් ගන්න ඕනේ මේක මේ අපි අකමැත්තෙන් වුණත් ඒක දැන් වෙලා තියෙනවා. ඉතින් ඒ පැත්තෙන් ගත්තාම අන්න ඒ ටික කරගන්නට වඩා අනුර සහෝදරයා පැහැදිලිව කිව්වා ජාතිය අමතලා මේ වෙලාවේ අපිට බරපතලම රිස්ක් එක තියෙන්නේ මේ IMF එකේ මේ නිගෝෂියේෂන් එක සහ මේ කාර්තුවේ ලැබිය යුතු ඩොලර් ප්‍රමාණය ලබා ගන්න. ඒ නිසා මේ සිකුරාදා ඔවුන්ගේ කණ්ඩායමක් එනවා මූලික සාකච්ඡා දෙකකට. ඉතින් අපි හිතනවා එතනදී අපේ වැඩපිළිවෙලත් ඉදිරිපත් කළා. මොකද මෙතනදී තියෙන්නේ මම හිතන්නේ මෙතුමාලා බජට් එකේ සෑහෙන දුරට හදලා ඉවරයි නේ 2025. ඒතර ඒ 2025 බජට් එකේ අපිට පොඩි පොඩි ඇඩ්ජස්ට්මන්ට්ස් එකක් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න. එතකොට අර ජනතාවටත් සහන ටිකක් දෙන ගමන් තමයි වැල් පාලමේ යන්න හදන්නේ. ඉතින් ඒ නිසා අර හැබැයි වැල් පාලමේ යනවා කියන්නේ මේක රිස්කි කියන එකනේ. තාමත් රිස්කි. ඇත්තටම ජනතාව තේරුම් ගන්න අපිට ආණ්ඩුවක් නැහැ. නමුත් මේ තියෙන අවස්ථාවේදී මේ මාස දෙක ඇතුළත අපේ ප්‍රමුඛත්වය මේවා වෙන්නේ යහපාලනයේ පැත්තට රට ගෙනියන එකයි ජනතාවට ඒ ආදර්ශය දෙන එකයි විශේෂයෙන්ම මේ IMF එක සමග හොඳ සාකච්ඡාවක් කරලා බජට් එක ප්‍රූ කරගන්න. අන්න ඒක අපි කරගත්තොත් මේ කඩේමෙන් අපි පයි. අන්න ඒ හරහා අපිට මේ ජනවරම දැන් මේ අපිට අහිමි වෙච්ච ජන මේ ඡන්ද ප්‍රමාණයත් එක්ක අපි තාමත් හොඳ කණ්ඩායමක් ඉදිරිපත් කරනවා. අපි ජනතාවට පැහැදිලිව කියලා තියෙනවා අපේ දේශපාලන ප්‍රතිපත්ති, අපි ඇයි දේශපාලනයට ආවේ, අපි කොහොමද මේක සාමූහික වකිමකින් කරන්නේ කියන අන්න ඒ ජනතාව ඉල්ලපු ජාතිය නාම යෝජනා ලිස්ට් එකක් හෙට නේද එනවා. ඉතින් එතකොට ජනතාවට බලන්න පුළුවන් අර පැරණි දේශපාලනයේද මේ ලිස්ට් එකේ තියෙන්නේ අලුත් දේශපාලනයද කියලා. ඒ නිසා මම හිතන්නේ මේ මහත්වරු එකතු වුණා කියලා අර ජනතාවගේ ඉල්ලීම වෙනස් කරගන්න පුළුවන් කියලා කියන අපි හිතමු රවි කරුණායක මහත්මයා වගේ කෙනෙක් හිටියොත් කොළඹ ලිස්ට් එක
එතකොට අපි හොඳ එක්කෙනෙක් දිහා බලාගෙන හර්ෂද දිසිල්වට ඡන්දෙ දුන්නොත් කියලා රවි කරුණායක ඇතුළට එනවා. ඒ නිසා මේ වගේ අච්චාරු හදලා ගොඩ යන්න පුළුවන් තැනක නෙමෙයි මේ දේශපාලනේ දැන් තියෙන්නේ. අපි මේ වැඩේ ප්ලෑන් කරලා තිබ්බේ මේ ජනාධිපතිවරණය විතරක් නෙමෙයි. ඉතිරි මාස දෙකත් අපි ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් ජනතාව දන්නවා අපි නොවැම්බර් 18 වෙනිදා 11:59ට දාපු ඇඩ්වර්ටයිස්මන්ට් එක දක්වා ප්ලෑන් කරලා තියෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් එක දැන් ගිහිල්ලා බලන්න ඒකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ කතාවක් කියනවා. ඒ කතාව තමයි දැන් සිද්ධ වෙන්නේ. ඒ නිසා අර ඒ වගේ අපි මේක ඉතාමත් සැලසුම් සහගත මේ බලය ගන්න ක්‍රියාත්මක වෙච්ච එකක්. ඒක නිසා මට මේ කියන්න තියෙන්නේ අපි මේ වෙලාවේ ජනතාවගේ යම් කිසි චෝදනා තියෙනවා අපි රාජ්‍ය පරිපාලනයේ යම් කිසි තනතුරු උපත් කිරීම පිළිබඳ ගැටලු තියෙනවා. නමුත් අපිට මේ වෙලාවේ තිබ්බේ මේක ස්ථාවර මේ අරාජ්‍යකරණය බාරගෙන අපේ සමස්ත වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය කරන ආණ්ඩු බලය ලබා ගැනීම. ඒ සඳහා යන මේ සංක්‍රාන්ති ගමනක් තමයි මේ ටිකේ තියෙන්නේ. ඉතින් අපි ඉල්ලා හිටිනවා ඒ දා තිබ්බ විශ්වාසය අපිත් එක්ක තියාගන්න. විශේෂයෙන්ම මේ වෙලාවේ විපක්ෂයේ වගේ අනවශ්‍ය බලාපොරොත්තු ජනතාවගේ ඔළුවට දාන්න හදනවා කියන අපිට පේනවා. ඉතින් ඒක නිසා අපි කියනවා අපි කියපු දේවල් අපේ ප්‍රතිපත්ති අපි ප්‍රතිපත්ති ප්‍රකාශය නැවත බලන්න බලලා ඒ අවශ්‍ය කරන පහසුකම් සහ වෙනස් කිරීම අපි ව්‍යුහාත්මකව මේ නොවැම්බර් මාස 21 න් පස්සේ අඛණ්ඩව සිද්ධ කරනවා කියන එක තමයි අපිට කියන්නේ.